හායි යාළුවනේ, ඔයාලට කොහොමද? ඇත්තටම 2026 දාන ෆස්ට් වීඩියෝ එක තමයි මේක. අපිට කොහෙවත් යන්නත් බැරි වුණා. ඉතින් ඔය අපි අද තීරණය කරා ෆීල්ඩ් විසිට් එක යන්න. පෙරහැරේ අහන්නකෝ මේ යාළුවා ඇත්තටම පෙරහැරේ නටන්න ඉන්නවා කියලා අපි ඉතින් ෆීල්ඩ් විසිට් එක යන්න ආවෙත් නෑ. මෙයා දැන් ගෙදර යන්න තමයි හදන්නේ. මොන පොඩි වැඩකට. අපේ අනිත් යාළුවා එක යාළුවෙක් ගෙදර ගියා. දැන් එයාවත් යවලා අපි අනිත් අයත් එනකම් මෙතෙන්ට වෙලා ඉන්නවා. ඇත්තටම අපි ඔතෙන්ට වෙලා කල්පනා කරා අපි මොකේද යන්නේ? මිනි වෑන් එකක් දානවද? විල් දානවද? මොකද කරන්නේ කියලා. අවසානයට අපි තීරණය කරා විල් දෙකක් දාලා ගන්න. ඇත්තටම අපි මිනි වෑන් හෙව්වා. ඇත්තටම අපිට හම්බුන්නේ නෑ ඒකේ. ඊට පස්සේ අවසානයට පික්මි දෙකක් දාලා අපි දැන් මේ යනවා. අපේ මායි මෙනාරයි කවීෂයි සරණි එක වීල් එක, අනිත් තුන් දෙනා එක වීල් එක, මధుරයි රෝෂිකයි මේ තරුකයි. ඊට පස්සේ අපි ඉතින් පේනවනේ කියව කියව ගියා. ඊට පස්සේ අපිට ඇත්තටම හම්බුණා අපේ තරුකලාගේ වීල් එක. පේනවනේ අපි එයාලව ඉස්සර කරගෙන යන විදිහ. අපේ පික්මි අංකල් එකත් අපි පොඩි කයියක් ගහගෙන ගියා. ඊට පස්සේ අපේ අවසාන අපේ ප්ලේස් එකට අපිට එන්න පුළුවන් වුණා. ඔය තියෙන්නේ අපි දැන් අපේ කම්පැනි එක ළඟට ඇවිල්ලා. කට්ටියම ඉතින් වටපිට බල බල හිටියා. ඇත්තටම ඔය තියෙන්නේ අපි ගියපු කම්පැනි එක I grade holding තමයි ඒකේ නම. එතන ඒකේ I bike, I smart වගේ ගොඩක් ඒවා තිබ්බා. ඊට පස්සේ අපි නම් සෝලාර් පිරිවැය තමයි අපි මේ එයාලගෙන් මේ එයාලව ඉන්ටර්විව් කරේ. මොකද අපිට තියෙනවා රිපෝට් එකක් හදන්න. ඇත්තටම මෙතන හිටපු ස්ටාෆ් එක මාර ෆ්‍රෙන්ඩ්ලි. අපිට හැමදේම කියලා දුන්නා මෙහෙම මෙහෙම වෙනවා කියලා. එයාලට ඇත්තටම ගොඩාක් thank you මේ වෙලාවේ මං කියනවා. අපිට එහෙම උදව් කරාට. අපේ කට්ටිය ඉතින් පේනවනේ වැඩ වෙලාවට ඔක්කොම සීරියස් වෙලා වැඩ කරන පිරිසක් ඉන්නේ අපේ ගෲප් එකේ. අවසානයට අපි ඔන්න ෆොටෝස් ටික ගහන්න ගත්තා. ඇත්තටම එයාලා අපිට මේ මරු වැඩක් කරා. එයාලා ඒ කියන්නේ අපිට රික්වෙස්ට් කරා එයාලගේ අර බයික් ප්‍රොමෝට් කරන්න වීඩියෝ එකක් පොඩි ගන්න අපේ බොයි කෙනෙක්ටයි ගර්ල් කෙනෙක්ටයි එන්නේ කියලා. කොහෙද ඉතින් අපි දෙන්නා තමයි අවසානයට යන්න උනේ මටයි මధుරටයි. ඊට පස්සේ පේනවනේ අපි දෙන්නා ටී-ෂර්ට්ස් හම්බෙලා අපි ටී-ෂර්ට් දාගෙන දැන් ඔය කට්ටිය ඉන්නවා. මෙයාලා දැන් අද මාර විහිළුවක් වෙලා තියෙන්නේ. මොකද අනේ කවදාවත් කරපු නැති දෙයක් දැන් අපි අද කරන්න යන්නේ. ඔය පොඩි පොඩි කෑලි ටිකක් ඔය ඉතින් මම දාලා තියෙනවා අපේ වීඩියෝ එකට. ඇත්තටම මටයි මధుරටයි ඒ වගේ දෙයක් කරන්න බෑ. මොකද මට ඌව දැක්කම හිනා යනවා, ඌට මාව දැක්කම හිනා යනවා. මාර කට්ටක් කාගෙන අපි දෙන්න හිනා වෙන්නේ නැතුව හිටියා ඔතන. ඒකත් මාර අත්දැකීමක් තමයි. යහනි මොකද කරන්න යන්නේ? ඇත්තටම කිව්වොත් අපි ෆීල්ඩ් විසිට් ආවේ අවසානට අපි ෂූටින් කරන්න සිද්ධ වුණා. මේ අවස්ථාවේදී අපි ෂූටින් කරන්න තමයි ඉන්නේ. හායි අපේ ඇත්තටම කිව්වොත් අපේ ෆීල්ඩ් විසිට් එක ඉවරයි දැන්. අපි බලමු. තරුක අපි ෆීල්ඩ් විසිට් එක ගැන ඔයාලට මොකද්ද කියන්න තියෙන්නේ? හොඳටම හොඳයි. ඇත්තටම හොඳටම හොඳයි. ඔයා ඉන්න හින්දා අපි ගොඩ ගියා. නෑ එහෙම නෑ. එහෙම වුණා. හැමෝම එකතු වෙලා නේ කරේ. ආ. සරණි ඔයාට මොකද්ද කියන්නේ? ආයෙත් අලුත් ව්ලොග් එකකින් සෙට් වෙමු. මේ යටිවේ.